පායන්නට වෙරදරනා කලා අවකාශයේ තරු ඉඩහසර. ඉඩහසර. ආදරේ හිතෙන ආදර වදන. ආදරේ හිතෙන ආදරේ වැක්කෙරෙන වදන. වදන. ආ ඔයාට මම මෙහෙම කියන්නම් එහෙනම් අද. වරකා ගෙඩිය හරි අතකට පලාගෙන ඉරුවක් කෑවා ලුණු ටිකකුත් නියාගෙන උඩට නොවෙයි එනවා බඩ රිදීගෙන මැරුණත් සැපයි මේ සුදු බඩ බදාගෙන. තියෙනවා නෙන්දින වලත්තකම. අයකෝ වලත්තකමට නෙමෙයි කඩප්පුලිකමට. ඒක තමයි. යකෝ ඉතින් ගෙදරක ගෑණි තමන්ගේ භාර්යාවගේ බඩ උඩ මොන පිරිමියද මැරෙනකම් බුදිය ගන්න අකමැති කෙනෙක් ඉන්නවද? ඈ එහෙමත් එකක් තියෙනවා නේ. නැතුව එනම් මේ මං ඔයත් පොඩි ආදර කවියක් කියන්නකෝ බලන්න මට බැරිද එහෙම නිකන්? ආදර කවියක්? ආදර කවියක් ආදර කවියක්. හැමදාම මම කියන එකේ. ආ එහෙනම් අහන් ඉන්නවද? හැබැයි අහන් ඉන්න පුළුවන් වෙයිද දන්නේ? නෑ නෑ ඔය මිහිරි හඬින් කියන්නකෝ ඉස්සර ඔයා කිව්වේ ඉතින්. ඈ ඒ කාලේ ඔයා කියන්නේ. බලන්න. රජ මැදුර අපේ අද පාළු වෙලා මොකද අනේ පත්තු වෙන්නේ නෑනේ සාලේ බල්බේ. චුට්ටයි දන්නේ නෑ මං ඉතින්. ගහලා ගිහිල්ලා ඇති. ඈ? ෆිලමන්ට් එක කැඩිලා ඇති. එහෙමද කොහෙද තමා? ඔව් ඔව් ෆිලමන්ට් කැඩිලා අද ඊයේ කෑ නේ බං. මේ ඒක නෙවෙයි. එහෙමනම් අපි දෙන්නම එකතු වෙලා එකක් කියමුද? මේ ළමයි කොල්ලෝ සේරම නැද්ද ගෙදර? නෑ නෑ කවුරුත් නෑ. හරි එහෙනම් මෙහෙමයි. ඔව්. මෙහෙමයි කරන්නේ. අපි දෙන්නම ගීතයක් කියනකොට කියලා හා. නෑ උයලාද තියෙන්නේ? උයලා තියෙන්නේ. එහෙමද? මේ මම ආ මස් එකක් ගෙනල්ලා මැස්ස උඩින් තියලා තියෙනවා. හරිද? හා. මගේ මැණිකේ ගිහිල්ලා ඒ මස් එක හදලා ඈ ඇලට පැනලා ඇලේ නෑ වතුර නෑ නේද? ඈ කොහෙන් හරි මෙහෙ නා පුදුම වැඩක් තමයි නා ගන්නවත් නෑ ඉඳ කියන්නේ. ඈ ඒ මන් දන්නේ නෑ. කියන එක චුට්ටක් ඇහෙන්න කිව්වනම් තමා හොඳ. ආ ඔයාට ඇහෙනවා මදි නේද? ඇහෙනවා මදි වගේ. ඒකනේ මේ ඇලකට පැනලා නාගෙන හා. මගේ මැණිකේ ඇවිල්ලා කතා කරනවා මම මෙතන පොඩ්ඩක් ගිමන් නිමලා එන්නම් ඈ. හා එහෙනම්. හරි දැන් කවුද ඉස්සර මම කියන්නද ඔයා කියනවද? ඔයා කියන්න.